සීතල උඳුවක් මාසෙ භාගයක්ම දැන් ගෙවිලා නත්තලත් ළඟ ළඟ එනවා අපේ කේසරහ තියෙන රන් තැඹිලි ගස් දෙකෙන් එකක ටිකක් මෝරපු තැඹිලි ගෙඩි කීපයක් තියෙනවා ඒකෙන් තැඹිලි ගෙඩි දෙක තුනක් කඩා ගන්න ඕනේ පොඩි වැඩක් කරන්න අපේ පොඩ්ඩ නම් මේකට ගොඩාක් ආස වෙයි ඒ මොකද මේක යාලටත් හදන්න පුළුවන් හරිම ලේසි දෙයක් තව අපි ඔයාලත් එක්ක අද බෙලපැති චුට්ටක් ඇවිදින්නත් යනවා මතකයි නේද අපි කොස්කොලේ රස කතන්දරේ කොස්කොල බෙදපු අය නම් දැන් ඒකේ රස දන්නවා ඇති අද රෑ කෑමටත් මම කොස්කොල බෙදින්නයි හදන්නේ ඊට කලින් එන්නක පොඩි දෙයක් පෙන්වන්න මතකයි නේද අපි කැරට් වතුර දාලා කල් තියාගත්තා ඔන්න මේ තියෙන්නේ මාසයකට කලින් මම වතුර දාපු කැරට් කිසිම දෙයක් වෙලා නැහැ අද කෙලෙව්ව වගේම නැවුම් පාට රස පොඩ්ඩක්වත් වෙනස් වෙලා නැහැ මේ බලන්නකෝ අපි චුට්ටක් මේක කපලම බලමුකෝ කැරට් ශීතකරණයේ තිබ්බම සතයක් විතර යනකොට ටිකක් වේලෙන්න බලනවා මෙහෙම තිබ්බම මාස දෙකක් ගියත් හොඳ නැවුම තියාගන්න පුළුවන් මේක අපි කලින් වීඩියෝ වල පෙන්වුවනේ මෙච්චර දවසක් තියාගන්න පුළුවන් කියලා කියන්න තමයි මට ඕනේ උනේ ඒ විදිහටම අපිට තක්කාලි තියාගන්න පුළුවන් හැබැයි තක්කාලි තියාගන්නකොට තැලිච්ච පොඩි වෙච්ච තක්කාලි නැතුව හොඳ තක්කාලි ටික විතරයි වතුර දාලා තියාගන්න ඕනේ තැලුණු පොඩි උණු තක්කාලි ටික මුලින් කැමිට ගත්තම හරි මිලදී ගන්නකොට මම ඉදුණු තක්කාලි වගේම අමු තක්කාලිත් කලවමට ගන්නෙ එතකොට ඉදුණු ටික මුලින් පාවිච්චි කරන්න පුළුවන් ගොඩක් අය අහලා තිබුණ දෙයක් තමයි කටින් බෝඩ් එක පිරිසිදු කරගන්නේ කොහොමද කියලා ලී කටින් බෝඩ් එකක් නම් බේකින් සෝඩා වලට දෙහි ටිකක් කලවම් කරලා ඇතිල්ලුවම කහට ටික යනවා ඒත් ගොඩක් කහට බැඳිලා තියෙන ප්ලාස්ටික් කටින් බෝඩ් එකකට නම් මම කරන්නේ ක්ලෝරෙක්ස් වතුරේ දිය නොකර කටින් බෝඩ් එකට දාලා විනාඩි 10ක් විතර තියලා මැද්දලා හොඳට සබන් දාලා සෝදන එක මේ කටින් බෝඩ් එකේ නම් කහට බැඳිලා නැහැ මන් නිතර පිරිසිදු කරන හින්දා ඉතින් ඔයගලන්ට පෙන්වන්න තමයි මෙහෙම කරන්නේ හැමදාම කියනවා වගේ මේක ප්‍රොඩක්ට් ප්‍රොමෝෂන් එකක් නම් නෙවෙයි අමත් කරලා බැලලා හරියට හින්දා තමයි ඔයගලන්ටත් කියන්නේ නිතර නිතර එළවලු පළතුරු කපනකොට කටින් බෝඩ් වල ඉතින් කහට බැඳෙනවනේ මාසිකට වතාවක් හරි මෙහෙම පිරිසිදු කරාම ප්ලාස්ටික් කටින් බෝඩ් අලුත් එකක් වගේ තියාගන්න පුළුවන් හවස්සරුවේ අපි චුට්ටක් වෙලපැත්ත ඇවිදින්න ගියා පහුගිය ටිකේ වැස්සි සැරට හැම තැනම කඩාඬු එතන තිබුණු පස් කණ්ඩයක මම ඉඳගත්තේ වැටේ දෝ කියලා අඩමානෙට හිතුවා වගේම පස් ටිකත් කඩාගෙන මම ඇදගෙන වැටුණනේ මේ තොලපාර ඔගොලු කලින් වීඩියෝ වලත් දකින්නදී පොඩි කාලේ ඉඳලා දැකපු මේ පරිසරයේ සංවර්ධන කටයුතුත් එක්ක ගොඩාක් වෙනස් වෙලා සරුසාර ලියදු කීපයක්ම යට කරගෙන අහස උසට නැගෙන කුළුණකට අටිතාලම දාලා වෙල මායිමින් ලස්සනට ගලපු ඇල දැන් වෙල මැද්දෙන් ගලන්නේ. දන්න දායිදල කමද තිබ පොල් ගස් කපලා බිමට දානකොට ඇත්තටම දුක හිතුණා. ඇල ළඟ ලස්සනට වැවිලා තිබුණු සරුවට වැලිලා තිබුණු උණ පඳුර දැන් බොහොම පොට්ටයි ඉතිරි වෙලා තියෙන්නේ. ලියදු කඩාගෙන ගිහිල්ලා කඩාඬු හැදිලා සංවර්ධනයත් එක්කම අවුරුදු 43ක් තිස්සේ මම දැකපු සුන්දරත්වය නැති වෙලා ගිහින් දෝ මන්දා. ඒ දැනට ඉතිරි වෙලා තියෙන දෙයින් අපි හැන්දෑව සතුටින් ගත කරලා ආයෙ ගෙදර ආවා. එන්නකො ඔයාලට තවත් දෙයක් තියෙනවා පෙන්වන්න. රෙදිල් මාරිය අස්කර ගන්න වීඩියෝ එක කොණි කියලා ගොඩාක් අය ඉල්ලලා තිබුණා. ඉතින් ඒකටත් ඕනි නිසා මම අන්ඩර්ගාමන්ට්ස් ඕගනයිසර්ස් ටිකක් ගත්තා. මේකේ පෙනුම නිමාව වගේම සවිශක්තියත් හොඳටම තියෙන හින්දා මට හිතෙන ඔයාලටත් ඒ ටික පෙන්වන්න ඕනි කියලා. අන්ඩර් ගාමන්ට්ස් පිළිවෙලට තියාගන්න පුළුවන් පිළිවෙලට ඕගනයිස් කරගන්න පුළුවන් මේ වගේ ඕගනයිස් එකක් තියෙනවා නම් පාවිච්චි කරන්නේ නැති වෙලාවට සිප් එක ඇරලා මේක වහලා නමලා තියාගන්නත් පුළුවන් මේ විදිහට සිප් එක වහපුවාම මෙන්න මේ වගේ කුඩා කවුල තියෙන ඕගනයිස් එකක් අපිට හම්බෙනවා මහන්න දන්න කෙනෙකුට නම් ඉතින් මේක gederadima මහගන්නත් පුළුවන් මේක නිමාව හොඳ නිසා තමයි මට ඕගලන්ට පෙන්වන්න ඕනේ කියලා හිතුනේ
යට ඇඳුම් විතරක්ම නෙවෙයි හැබැයි මේකේ ටයි මේස් වගේ දේවලුත් ඕගනයිස් කරගන්න පුළුවන් නේද? දැන් ඉතින් ඔගොල්ලෝ අහනවනේ මේක මම ගත්තේ කොහෙන්ද කියලා. මම ගත්තේ homeselect.lk කියන වෙබ්සයිට් එකෙන්. අර අපි හෑන්ඩල් එක තියෙන ෆ්‍රිජ් ඕගනයිස් එකක් කරන් තිබ්බේ අන්න ඒකෙන්. ඔගලන්ට ඕනේ වුණොත් කියලා මම description box එකේ වෙබ්සයිට් link එක දාන්නම්. කතාවෙන් කතාවෙන් තැඹිලි ගෙඩිය වැඩේ අමතක වෙන්න නිකේ. අපි හවස කඩපු තැඹිලි ගෙඩිය පුතා ලිලිය අරලම තියලා. මේක සාමාන්‍යයෙන් අපි බොන තැඹිලි ගෙඩියට වඩා ටිකක් විතර මෝරලා. ඒ කියන්නේ ඇතුලේ තියෙන බඩේ ටිකක් මෝරලා. කුරුම්බ ගෙඩියකුත් මේ වැඩේට නියමයි. ගොඩක් වෙලාවට තැඹිලි කුරුම්බ වල මදී මෙලිකට තියනවා නම් තමයි අපි ඒකත් එක්ක කන්නේ. නැදනම් වතුර ටික බීලා අහකට වීසි කරනවානේ. ඉතින් එහෙම වීසි කරන්නේ නැතිව මේ තැඹිලි මද ටික අපි ගලව ගමුකෝ. ළඟ එන්නේ උත්සව කාලයක් හින්දා ගෙදරට එන අමුත්තෙකුට සංග්‍රහ කරන්න රසම රස අතුරු පසක් අපි හදාගමු. ආපන ශාලාවක් වගේ කරන කෙනෙක් ඉන්නවා නම් ඔන්න මේ වැඩේ උත්සාහ කරලා බලන්නත් පුළුවන්. ගලවගත්ත තැඹිලි මද ටික තව චූටක් කුඩා වෙන්න අපි කපාගමු. එතකොට ග්‍රයින්ඩ් කරගන්න ලේසියි. ඔන්න කපාගෙන ඉවරයි. මේ ටික ඔක්කොම ග්‍රයින්ඩ් කප් එකට දාලා ඒකට අපි මොනවද දාන්නේ? අවශ්‍ය ප්‍රමාණයට තැඹිලි වතුර ටිකකුත් දාගමු. තව රසානුව ලුණු චූටක් එකතු කරගත්තත් හොඳයි. තැඹිලි වතුර ටිකක් වැඩියෙන් එකතු කරගත්තාම පානයක් විදියට මේක පිළිගන්නන්න පුළුවන්. ඒත් අපි හදන්නේ පානයක් නෙවෙන නිසා තැඹිලි වතුර එකතු කරන්නේ පොඩ්ඩයි. තව මේකට ස්වභාවික නිල් පාට ගන්න ඕනේ නම් නිල් කටරඩු මල් දෙක තුනක් දාන්න. ස්වභාවික රතු පාට ඕන නම් වදමලක් දාන්නකෝ. ඔන්න ග්‍රයින්ඩ් කරගෙන ඉවරයි. දැන් මේක මුදවපු කිරි වගේ. අද ඉතින් ගෙදර ඉන්නේ 3 දෙනායිනේ. ඒ හින්දා මම කප් 3කට මේ ටික දාන්න. ඔන්න බලන්නකෝ. ඇත්තටම මේක ගොඩාක් රසවත් අතුරුපසක්. මුදවපු මී කිරි හා සමානම රසයක් එනවා. සමහරලාට ඊටත් වැඩිය රසක් තියෙන්නත් පුළුවන්. ඕනි නම් මේකට රෝස් කරපු කජු ටිකක් ප්ලම්ස් ටිකක් එකතු කරන්නත් පුළුවන් තවත් රස වැඩි කරගන්න. අමුත්තෙක් ගෙදරට ආපුහම හැමදාම පිළිගන්වන අයිස්ක්‍රීම් මුදවපු කිරි වෙනුවට මේකත් උත්සාහ කරලා බලන්නකෝ. වේදන අඩු වුණාට රසේ නම් අඩුවක් නැහැ. අම්මා උයන අතරේ අපි චූටි පැටවුන්ටත් මේ අතුරුපස හදාගන්න පුළුවන්. පොඩ්ඩක් ටිකකුත් එකතු කරමුකෝ. මේක ගොඩාක්ම රස පොඩ්ඩක් ශීතකරණේ තියලා ගත්තම තමයි. ඒත් ඉතින් අපේ ගෙදර නම් දැන් ශීතකරණේ තියන්න වෙලාවක් නැති කිව් වගේ. රාත්‍රී ආහාරයෙන් පස්සේ අතුරු පස විදියට අපි මේක ගන්නයි යන්නේ. ශීතකරණේ තිබ්බේ නැත්තත් මේක ගොඩක්ම රසයි. ඉතින් මම ගිහින් එන්නද? පරිස්සමින් සතුටින් ආරක්ෂිතව ආතරෙන් ඉන්නවා.